අපි එහෙනම් ඔන්න අදත් ආරම්භ කරනවා DP Kids. ඉතින් අපි දන්නවා DP Kids එක එකතු වෙනවා පුංචි අය හැම වෙලාවෙම කැමති චිත්‍ර අඳින්න. ඉතින් ඒ අඳින චිත්‍ර මම අපි දන්නවා ඇඳපුවා ගෙදර පිටිවල පිටිපස්සේ ගහලා තියෙනවා නේද? ගොඩක් අය ඇඳලා DP Kids එක මේ ඒ ඇඳපු චිත්‍ර ගෙවල් වල ගහලා තියෙනවා. ඉතින් ඒවා අපිට පින්තූර එවලා තියෙනවා අපේ ආර්ට් කලාකාරී චිත්‍ර වලටත් එවලා තියෙනවා. ඊළඟට අපේ පර්සනල් අපේ නම්බර වලට එවලා තියෙනවා, DP Kids වලට එවලා තියෙනවා. මේ හැමතැනම YouTube channel එකට එවලා තියෙනවා. ඉතින් ඒවා අපි දකිනවා හැමදාම. ඉතින් ඒ නිසා හොඳයි මේ වගේ චිත්‍ර අඳින්න කියලා. හරි. එහෙමනම් අපි අඳිමුද? හරි. අපි අර අත තියලා අඳින ඒවා අද කරන්න පුළුවන් අපිට එකක්. අපි මෙන්න මෙහෙම අත තියා ගන්නවා. මේ වගේ තියන්නකෝ බලන්න. හරි. එහෙම තියලා පැටිග්නම් එකෙන් අපි ඇඳ ගන්නවා. මෙන්න මෙහෙම අත ඇඟිලි ටික කොහොම තියලා චිත්‍රය ඔන්නෝ වටේට මේ හරිය මෙහෙම කරලා අපි මෙන්න මෙහෙම ඇඳ ගන්නවා. හේතු කරලා නේද? ඔහොම හේතු කරලා ඇඳ ගන්න පුළුවන්. ඔන්න බලන්න. ඔන්න ඔහොම එකක් ඇඳ ගන්නවා. හරි නේද? ඇඳලා අපි මේක හරවන මෙන්න මෙහෙම මේ පැත්තට. බලන්න. අන්න හරි. නේද? ඔන්න ඔහොම හරව ගත්තා. හරිනේ? දැන් අනිත් පැත්ත හරවලා තියෙනවා. හරවපු එක අපි මෙතනින් මෙහෙම ලස්සනට මේ ඉර හරියටම ඔන්න ඔහොම කියලා ඔහෙට ගන්න. ඔන්න දැන් තමයි අපිට මේ හැඩේ මොකද්ද කියලා හොඳට පැහැදිලි වෙන්නේ නේද? ඊට පස්සේ අපි මෙතන අඳුන ගන්න මෙතනින් කෙලින්ම ලස්සන මෙහෙම හොටයක්. ඔන්න ඔහොම හොටයක් අපිට ඇඳ ගන්න පුළුවන් නේද? ඔහොම හොටයක් අඳිනවා. මෙතනින් ලස්සන ඔහොම හොටයක් අඳින්න. බලන්නකෝ. ඒ හැඩේ ටක් ගාලා ඇඳුණා නේද? හරි. ඊට පස්සේ මේ හොටෙත් අපිට මේ පියාට මෙතන තියෙන පොඩ්ඩක් කොහොමද කරගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා මෙහිම ලස්සනට නේද? කොහොම හැඩයක් ඇඳ ගන්න පුළුවන්. අන්න බලන්නකෝ. බොහොම පොඩි දෙක තුනයි අපි කරන්නේ. මෙතනින් ලස්සනට ඇහැ දාගත්තා. බලන්නකෝ. ඉබේම ලස්සන තාරාවෙක් වගේ නේද? ඇඳුන නේද? බලන්න ලේසි නේද අඳින්න? ඔව් ලේසි අඳින්න. අන්න ඊට පස්සේ අපි මෙතනින් අපි කකුලක් මෙහෙම කකුලක් අඳිනවා නේද? කොහොම කකුලක් ඇඳගත්තා නම් කොහොම ඇඳලා තාරාවෙක් වගේ නේද? කොහොම ඇඳනම් කොහොම තාරාවෙක් ලස්සනට ඇඳගත්තා. බලන්න. අන්න හරි. නේද? අපි ලස්සනට යා පාට කරමුද? බලන්න කකුල ලස්සනට පාට කරලා හොටේ ලස්සනට පාට කරන අපි හොටේ පාට කරමු ඉස්සෙල්ලා. ඔන්න බලන්නකො පොඩි ටිකයි පාට කරේ ලස්සන රූපයක් හැදෙනවා. පෙන්වන්න බලන්න මේ සරල හැඩේ. ඔන්න බලන්න අත තියලා මේ වගේ ලස්සන කුරුල්ලෙක් ඕගොල්ලන්ට ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඒ තමයි අපි කියලා දෙන මේක මම හැමදාම කියන වගේ පෙරපාසල් පුංචි අයට මේක ඉතාල වැදගත් වෙනවා. ඒ අයට අත අඩතල මේවා කොහොමද අඳින්නේ, මේවා කොහොමද පැන්සලේලි ගහන්නේ, සරල රේඛා අඳින්නේ කොහොමද කියලා දැනගන්න ඕගොල්ලන්ට පුළුවන්. එහෙමනම් ඔන්න අදත් අපි සමු ගන්නවා අපේ වැඩසටහනේ. තවත් අලුත් වීඩියෝ අරන් ඉන්නවා. සියලු දෙනාටම ජය වේවා. Bye.